ආයිබෝවන් කියලා පිළිගන්නවා Rambo Malli YouTube channel එකට. ඉතින් වෙනද වගේම මම අදත් ගෙනාවා අලුත් වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා ඔයාට affiliate marketing පිළිබඳව A to Z පැහැදිලි කරලා දෙන්න. ඒ වගේම affiliate marketing පිරමීඩ ව්‍යාපාරات එක්ක කොහොමද වෙනස් වෙන්නේ කියලාත් මේ වීඩියෝ එකේදී මම පැහැදිලි කරලා දෙනවා. ඉතින් Rambo Malli YouTube channel එකට කැමති නම් ඔයා දැම්ම ගිහිල්ලා Rambo Malli YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මගේ second channel එක Rambo View YouTube channel එක අනිවාර්යයෙන්ම ඔයා ගිහිල්ලා subscribe කරලා තියාගන්න. මොකද online method එක හරහා buy කරන්න පුළුවන් විවිධ product ගෙනල්ලා ඔයාට review කරලා පෙන්නනවා ඒ channel එක ඔස්සේ මම. එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. මොකද්ද මේ affiliate marketing කියලා කියන්නේ? affiliate marketing කියලා කියන්නේ online method එක තුල. ඒ කියන්නේ අපි ගත්තොත් website තුල පවතින විවිධ product marketing කරලා අන්න ඒ marketing කරපු product කිසියම් පුද්ගලයෙක් buy කරාට පස්සේ අන්න ඒ buy කරපු පුද්ගලයාගෙන් අපිට commission එකක් එන විදිහට අදාළ product එක promotion කිරීම තමයි අපි කියන්නේ affiliate marketing කියලා. ඔයාට ඕක තේරෙන්නේ නැතුව ඇති. අපි කිව්වොත් AliExpress එකේ කිසියම් product එකක් තියෙනවා. මෙන්න මේ product එක මම ඇවිල්ලා introduce කරලා ඒ product එක marketing කරනවා. මෙන්න මේ marketing කරලා ඉවර වෙලා මම කියනවා පහළ description එකේ link එක තියෙනවා. ඒකෙන් ගිහිල්ලා buy කරන්න කියලා. මෙන්න මේ විදිහට කිව්වට පස්සේ ඔයා මගේ link එකෙන් ගිහිල්ලා අදාළ product එක buy කරාම මට AliExpress එකෙන් ඒ අදාළ product එකෙන් 10%ක commission එකක් ගෙවනවා කියලා හිතන්න. අන්න ඒක තමයි affiliate marketing කියන්නේ. ඉතින් affiliate marketing කරන්න පුළුවන් AliExpress එකේ විතරක්ද? නෑ. affiliate marketing කරන්න පුළුවන් ලෝකේ විවිධ website තියෙනවා. ප්‍රධාන වශයෙන් අපි එදිනදා හඳුනන AliExpress එක වගේම fiverr එකෙත් මෙන්න මේ affiliate marketing කියන method එක තියෙනවා. ඉතින් මේ affiliate marketing method එක පාවිච්චි කරන්නේ ඒ අදාළ website promotion කරගන්න. ඒ වගේම ඒ website වලට ඒ අදාළ ගැනුම්කරුවන්ව ඉක්මනින් ඒ වගේම පහසුවෙන් ගෙන්වා ගන්න. ඉතින් මේක අදාළ කම්පැනි එකටත් ලාභයි. ඒ වගේම මේ affiliate marketing කරන කට්ටියටත් ලොකු income එකක් ලබා ගන්න පුළුවන් මේ method එක ඔස්සේ. ඒ වගේම affiliate marketing වලදී අපි දකින එකම එක දේ තමයි ඔයා ගිහිල්ලා ඒ website තුල affiliate marketer කෙනෙක් විදියට register වෙන්න ඕනේ. මෙන්න මේ පොඩි ක්‍රියාදාමයක් තුලින් ඔයාගේ account එක ඔයා affiliate marketing account එකක් බවට පත් කරගෙන මෙන්න මේක ඔස්සේ ඔයාටම අනන්‍ය වෙච්ච ඔයාගේම link එකක් generate කරගෙන ඒක හරහා ඔයාට පුළුවන් කිසියම් post එකක් social media හෝ නැත්නම් ඔයාගේ website එකක් තුල පළ කරලා ඒ website එකේ ඔයා පළ කරපු ඒ අදාළ link එක හරහා අදාළ පුද්ගලයන්ව ගෙන්නගෙන ඔයාට පුළුවන් ඔයාගේ affiliate marketing කටයුතු සාර්ථකව කරගෙන යන්න. ඉතින් ලෝකයේ affiliate marketing කටයුතු කරන්න පුළුවන් method එකක් විදියට තමයි ඔන්න ඔය කටයුතු ටික කරගෙන යන්න පුළුවන් ප්‍රධානම දේවල් විදියට website එකක් ඔයා කරගෙන යනවා නම් ඒක ඉතාමත් ඔයාට වැදගත් වේවි මේ අදාළ කටයුතු ටික කරගෙන යන්න. ඒ වගේම ඊළඟ එක තමයි අපි ගත්තොත් social media platform එක. ඉතින් social media ඔස්සේ ප්‍රධාන වශයෙන්ම Pinterest marketing කියන එක අපි ගත්තොත් ගොඩක්ම ප්‍රසිද්ධයි affiliate marketing වලට. ඉතින් Pinterest marketing වලට අදාළව මම වීඩියෝ එකක් කරලා තියෙනවා මීට කලින්. ඉතින් ඒ වීඩියෝ එකේ pin එකක් මම දාලා තියන්නම් දැන්. ඒ pin එක click කරලා ඔයාලට පුළුවන් Pinterest marketing කියන්නේ මොකක්ද කියලා දැනගන්න. ඉතින් Pinterest marketing, ඒ වගේම Facebook marketing, ඒ වගේම Instagram marketing ඔය වගේ ඉතාමත් විශාල marketing ක්‍රමවේද ඔස්සේ ඔයාගේ අදාළ link එක හරහා ඔයාගේ පුද්ගලයන්ව, ඒ කියන්නේ customers ලව අදාළ website එකට ගෙන්වලා ඒ අදාළ product විකුණනට පස්සේ ඔයාට ඒ අදාළ commission එක ලබා ගන්න පුළුවන්. ඉතින් දෙවෙනි එක තමයි affiliate marketing හරහා ඔයා generate කරගන්න මුදල් කොහොමද ඔයාගේ අතට එන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන්ම හොඳ website එකක් තුල අනිවාර්යයෙන්ම direct banking තියෙනවා. ඒ වගේම ඔයාට Payoneer හරහා නැත්නම් PayPal හරහා නැත්නම් Skrill හරහා ඒ වගේ online method එකක් කරා ඔයාගේ මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඔයාගේ අතට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා
ඇෆිලියේට් මාකටිං හරහා ඔයාගේ ඉන්කම් එක ලබා ගන්න තියෙන්නේ. ඒ වගේම ලෝකයේ ඉතාමත් වැදගත්ම ක්‍රමවේදයක් තමයි. ඒ කියන්නේ ඔන්ලයින් හරහා මුදල් උපයන ඉතාමත් පහසු වගේම ඉතාමත් ස්ටේබල් ක්‍රමවේදයක් තමයි ඇෆිලියේට් මාකටිං කියන්නේ. අපි ගත්තොත් ඔයා මුලින්ම ඔයාගේ සෝෂල් මීඩියා account එකේ ඔයාගේ link එක දාලා ඉවරලා post එකක් දැම්ම කියලා හිතන්න. ඔයා යම්කිසි දවසක ඔයාගේ සෝෂල් මීඩියා account එක ඉතාමත් ජනප්‍රිය එකක් බවට පත් වුණොත් ඔයා දාපු post එක ඒ කාලෙදි දකින හැම එක්කෙනාම ඒ link එක හරහා ගිහිල්ලා අදාළ product එක buy කරන්න පුළුවන්. එහෙම වුණොත් ඔයා මැරෙනකම් ඔයාගේ ඒ අදාළ post එකකින් earning එකක් ලැබෙනවා. ඉතින් ඒ වගේ ඔයා හිතන්න post ගොඩක් දාලා තිබ්බොත් ඔයාට විශාල income එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා affiliate marketing හරහා. එහෙනම් වීඩියෝ එකේ ඊළඟ කොටස ඒ තමයි affiliate marketing හා පිරමීඩ ව්‍යාපාර අතර තියෙන වෙනස හඳුනා ගැනීම. affiliate marketing වලදී ඔයා කිසියම් වෙබ්සයිට් එකක affiliate කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙනවා නම් ඔයාට කිසිම ප්‍රොඩක්ට් එකක් buy කරන්න නැහැ. ඒ වගේම ඔයාට කිසිම ගෙවීමක් සිදු කරන්න සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ඔයා පිරමීඩ ව්‍යාපාරයක රෙජිස්ටර් වෙනවා නම් නැත්නම් ඒ පිරමීඩ ව්‍යාපාරයේ ගැනුම්කරුවෙක් බවට පත් වෙන්න ඕන. අපි ගත්තොත් ඔයාට කියනවා ස්ටීරියෝ එකක් මිලදී ගන්න. නැත්නම් ඔයාට කියනවා පරිගණක යන්ත්‍රයක් මිලදී ගන්න. ඒක මිලදී ගත්තට පස්සේ තමයි අපේ ව්‍යාපාරය ඔයා සගයෙක් විදියට අපි සම්බන්ධ කරගන්නේ. ඊට පස්සේ තමයි ඔයාට earning කරන්න පුළුවන් කියලා වගේ අමුතුම ක්‍රමවේදයකට ඔයාව ඒ අදාළ ව්‍යාපාරයට සම්බන්ධ කරගන්න උත්සාහ කරනවා මෙන්න මේ පිරමීඩ ව්‍යාපාර තුල. හැබැයි එහෙම නෙවෙයි ඇෆිලියේට් මාකටිං තුල තියෙන්නේ. ඇෆිලියේට් මාකටිං වලදී ඔයාට ඒ ප්‍රොඩක්ට් එකක් ඒ අදාළ වෙබ්සයිට් එකෙන් ගත්තත් නැතත් ඔයාට ඔයාගේ account එක හදන්න අවස්ථාව ලබා දෙනවා ඒ අදාළ වෙබ්සයිට් එක තුල. ඒ වගේම තව දෙයක් තමයි ඇෆිලියේට් මාකටිං වලදී ඔයාට කෙලින්ම percentage එකක් කියනවා. ඔයා මෙන්න මේ product එක විකුණනොත් ඔයාට 15%ක් දෙනවා. නැත්නම් ඔයා මේ product එක විකුණනොත් 10%ක් නැත්නම් 8%ක් ඔයාට ගෙවීම් කරනවා කියලා USD ඩොලර් වලින්ම ඔයාට අදාළ income එක පෙන්නනවා. හැබැයි ඔයා හොඳට මතක තියාගන්න පිරමීඩ ව්‍යාපාරවල එහෙම නෙවෙයි කියන්නේ. ඒ කියන්නේ කමිෂන් එකක් කියන්නේ 100 ගාණක් නෙවෙයි ඔයාට කියන්නේ point කියන්නේ. ඒ කියන්නේ ඔයාගේ යටතේ කෙනෙක් මෙන්න මේ ප්‍රොඩක්ට් එක buy කරොත් ඔයාට ලකුණු 3ක් හම්බ වෙනවා. point 3ක් හම්බ වෙනවා. මෙයා මේක buy කරොත් ඔයාට point 5ක් හම්බ වෙනවා. එතකොට 3යි 5යි 8යි. ඊට පස්සේ තවත් එක්කෙනෙක්ගෙන් දෙකක් හම්බුනාන් පස්සේ point 10යි. ඔයාට ඊට පස්සේ මුදල් හම්බ වෙනවා අපේ. ඔන්න ඔය වගේ අමුතු රටාවක් පිරමීඩ වල පෙන්නනවා. point රටාවක්. ඒ වගේම තවදුරටත් කියන්න ඕන පිරමීඩ ව්‍යාපාරවල ඔය පහළ මිලදී ගැනීමෙන් විතරක් අවසන් වෙන්නේ නැහැ. අපි කිව්වොත් ඔයාගේ යටතේ ඉන්න එක්කෙනාගෙනුත් ආපහු එයා සම්බන්ධ කරන එක්කෙනාගෙන් අපි කිව්වොත් පිරමීඩයක ආකාරය. ඔයා ඉන්නවා ඊට පස්සේ ඔයාව සම්බන්ධ කරන පුද්ගලයා ඊට පස්සේ ඔයා සම්බන්ධ කරපු පුද්ගලයා ආපහු කවුරු හරි සම්බන්ධ කරවොත් ආපහු තුන්වෙනි අදියර. ඒ වගේම ඒ සම්බන්ධ කරපු පුද්ගලයා කවුරු හරි සම්බන්ධ කරොත් තා හතරවෙනි අදියර. ඒ විදිහට පිරමීඩයක ආකාරයෙන් ඒක ජාලයක් වශයෙන් පැතිරී යන ආකාරයක් පෙන්නනවා පිරමීඩ ව්‍යාපාරවල. ඉතින් ඔයා පිරමීඩ ව්‍යාපාරවලට හසු වෙන්න එපා. මොකද ඇෆිලියේට් මාකටිං කියලා ඉවර වෙලා ලංකාව ඇතුලේ සෑහෙන්න පිරමීඩ ව්‍යාපාරවලට මිනිස්සුන්ව ඇදලා ගන්න වැඩසටහන් තියෙනවා. ඒක නිසා ඔයාව Zoom meeting එකකට හරි නැත්නම් ඔයාව මැසේජ් කරලා හරි ඔය විදිහට ඔයාව සම්බන්ධ කරගන්න හදනවා නම් ඒකෙදි කෙලින්ම ඔයා අහන්න මේකට කමිෂන් එක කොහොමද හම්බ වෙන්නේ? ඒ වගේම කොහොමද ගෙවීම ලැබෙන්නේ? ඒකම මම තව එක්කෙනෙක්ව හඳුන්වලා දෙන්න ඕනේද? ඒ පුද්ගලයා ආයෙ එක්කෙනෙක්ව හඳුන්වලා දුන්නට පස්සේ මට ඒකෙනුත් කිසියම් මුදලක් ලැබෙනවද? ඔන්න ඔය වගේ ඔයාට පුළුවන් විමසීම් කරන්න. ඒ විදිහට පිරමීඩයක ආකාරයෙන් ඔයාගේ ජාලය හැදෙනවා නම් අනිවාර්යයෙන්ම කියන්න තියෙන්නේ ඒක පිරමීඩ ව්‍යාපාරයක්. ඔයා කිසිසේත්ම පිරමීඩ ව්‍යාපාරයකට අහු වෙන්න එපා. හැබැයි ඇෆිලියේට් මාකටිං වල තියෙන එකම දේ තමයි ඔයා මාකටර් කෙනෙක්. ඒ කියන්නේ ඔයා මාකටිං කරන පුද්ගලයෙක්. ඔයාට තියෙන්නේ කිසියම් පාරිභෝගිකයෙක්ට ප්‍රොඩක්ට් එකක් හඳුන්වලා දීලා ඔයා මිලදී ගන්න කියලා ඒ අදාළ පුද්ගලයාට කියලා ඊට පස්සේ ඒ පුද්ගලයා
අදාළ ප්‍රොඩක්ට් එක බයි කරාට පස්සේ ඔයාට කමිෂන් එකක් ගෙවනවා. ඊට පස්සේ එයා පාරිභෝගිකයෙක් වෙනවා හැරෙන්න ඔයාගේ ව්‍යාපාරයේ තවත් හවුල්කරුවෙක් බවට පත් වෙන්නේ නැහැ. ඒ ප්‍රොඩක්ට් එක බයි කරන පුද්ගලයා. ඒක නිසා හොඳට මතක තියාගන්න ඇෆිලියේට් මාකටිං තුල ව්‍යාපාර ජාලයක් හැදෙන්නේ නැහැ. ඔයාට පස්සේ තවත් කවුරුවත් හැදෙන්නේ නැහැ. අපි කිව්වොත් ව්‍යාපාරේ ඉන්නවා. ව්යාපාරේ ඇෆිලියේට් මාකටිං කෙනෙක් එච්චරයි. එතනින් පල්ලෙහා ඉන්නේ පාරිභෝගිකයෝ විතරයි. නැතුව ඔයාගේ ව්‍යාපාරේ තව තවත් හවුල්කරුවන් ඉන්නේ නැහැ. හැබැයි පිරමීඩ ව්‍යාපාරයක අපි ගත්තොත් උඩ ව්‍යාපාරේ ඉන්නවා. ඒක යටතේ ඔයා ඉන්නවා. ඔයාගේ යටතේ තවත් කොටසක් ඉන්නවා. ඒ යටතේ ඉන්න කට්ටියට තවත් කොටසක් ඉන්නවා. ඒ විදිහට පිරමීඩයක ආකාරයෙන් අදාළ ජාලය හැදිලා තියෙනවා. ඔයා හිතන්න හදිස්සියේවත් උඩ තියෙන ව්‍යාපාරයේ කිසියම් හෝ තත්ත්වයක් මත කඩම් වැටුනොත් නැත්තම් එතන මැද ඉන්න පුරුකක් නැති වුණොත් ඔයාගේ සම්පූර්ණ ජාලය නැති වෙලා යනවා. ඒක නිසා පිරමීඩ ව්‍යාපාරات එක්ක ගනුදෙනු කරන්න යන්න එපා. මොකද පිරමීඩ ව්‍යාපාර වැඩි කල් පවතින්නේ නැහැ. හැබැයි ඇෆිලියේට් මාකටිං හරහා කටයුතු කරන ව්‍යාපාර ගොඩක් කාලයක් පවතිනවා. ඔයා fiverr හරහා නැත්නම් AliExpress හරහා නැත්නම් විවිධ ක්‍රම හරහා ඔයාට විවිධ වෙබ්සයිට් වලදී ඇෆිලියේට් මාකටිං මෙතඩ් හොයා ගන්න පුළුවන්. ඒ හරහා ඔයාට ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. එහෙනම් ඔයාට තේරෙනවා ඇති ඇෆිලියේට් මාකටිං හා ඒ වගේම පිරමීඩ ව්‍යාපාර අතර තියෙන වෙනස. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයාට ලැබෙන්න ඇති යම් කිසි දැනුමක් මොකද්ද ඇෆිලියේට් මාකටිං කියන්නේ? ඒ වගේම ඇෆිලියේට් මාකටිං පිරමීඩ ව්‍යාපාරات එක්ක කොහොමද වෙනස් වෙන්නේ කියලා. එහෙනම් ඒ දැනුම ඔයා ප්‍රයෝජනයට අරගෙන ඔයාගේ වැඩ කටයුතු අනිවාර්යෙන් කරගෙන යන්න. ඉස්සරහට මම මේ ප්ලේලිස්ට් එක හරහා ඔයාට ගේන්න සූදානම් කරලා තියෙනවා ඇෆිලියේට් මාකටිං වෙබ්සයිට් රාශියක්. කොහොමද රෙජිස්ටර් වෙන්නේ, ඒකේ කොහොමද ඔයා වැඩ කටයුතු කරගෙන යන්නේ කියලා පැහැදිලි කරලා දෙනවා අනිවාර්යෙන් මේ A to Z. ඒ වගේම තවදුරටත් ඔයාට කියන්න ඕනේ ඒ තමයි ඇෆිලියේට් මාකටිං වලට යනවා නම් ඔයා සෝෂල් මීඩියා මාකටිං වලට අනිවාර්යෙන්ම අඩිය තියෙනවා. ඒක නිසා සෝෂල් මීඩියා මාකටිං ප්ලේලිස්ට් එක අනිවාර්යෙන්ම ෆලෝ කරන්න මගේ channel එකේ තියෙන. ඒ වගේම තවදුරටත් කියනවා නම් Rambo Malli YouTube channel එක වගේම Rambo View YouTube channel එකත් ඔයා අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. ඊට පස්සේ ගොඩක් කට්ටිය මගෙන් අහපු දෙයක් තමයි මාව සම්බන්ධ කරගන්නේ කොහොමද, ඒ වගේම මගෙන් ප්‍රශ්න විමසන්නේ කොහොමද කියලා. මෙච්චර කාලයක් මගේ YouTube channel එක හරහා තිබිච්ච ගැටලු ටික මම කමෙන්ට් වශයෙන් ලබා ගත්තා. ඒ වගේම Facebook page එක හරහා මම ලබාගෙන ඒ කට්ටියට අදාළ පිළිතුරු ලබා දුන්නා. ඉතින් තවදුරටත් මම ස්ටෙප් එකක් ඉදිරියෙන් තියන්න සූදානම් කරා. ඒ තමයි මගේ WhatsApp number එකක් මේ YouTube channel එකට අදාළව ඔයාලට ලබා දෙන්න. ඉතින් මේ තිරේ දිස් වෙන WhatsApp අංකය හරහා ඔයාලට පුළුවන් මට පණිවිඩයක් එවන්න. ඒක ඔස්සේ මම ඔයාට අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්නම්. අදාළ පණිවිඩයට ඔයාගේ ගැටලුව निराකරණය කරලා දෙන්න මම උපරිම උත්සාහ කරනවා. ඒ වගේම තවදුරටත් කියන්න ඕනි එකම එක දෙයක්. WhatsApp හරහා මට ඔයාගේ voice එකක් හරි නැත්නම් message එකක් විදිහට ඔයාගේ ගැටලුව යොමු කරන්න. ඔයා call කරන්න යන්න එපා. මොකද මාව සම්බන්ධ කරගන්න පොඩ්ඩක් ඔයාට බැරි වේවි. මොකද මගේ කටයුතුත් එක්ක පොඩ්ඩක් මම කාර්යබහුල නිසා කෝල් එකක් අරගෙන ඔයත් එක්ක සම්බන්ධ වෙනවට වඩා ඉතාමත් ලේසි මැසේජ් එකක් එවලා තියන්න මට පහසු ඕනම වෙලාවක ඔයාට ඒ අදාළ රිප්ලයි එක එවලා තියන්න මටත් ගොඩක් පහසු වෙන නිසා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ වීඩියෝ එකේ මම ඔයාලට කතා කරන්න ආපු ටික පැහැදිලි කරලා දෙන්න තියෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමින් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අපි ඊළඟට e-money method රාශියක් එක්ක හම්බ වෙමු. ඔයාට සුබ දවසක්.